මේ පහන් පූජාවේ ආනිසංස බලනකොට පින්වතුනි, ඉස්සර බුදුරජාණන් වහන්සේ වනයේ වැඩිය වෙලාවක මීට කල්ප ලක්ෂයකට කලින් පදුමුත්තර බුදුරජාණන් වහන්සේ එක්තරා මානවකයෙක් බුදුරජාණන් වහන්සේ ඉස්සරහා පහනක් දැල්ලුවා. හරි සතුටුයි මෙයාට. බුදුරජාණන් වහන්සේ නිරෝධ සමාපත්තියෙන් වැඩ ඉන්නේ. ආය තිරේ පාත් මේ තෙල් ඉවර වුණට තිරය දාලා ආය පහන පත්තු කළා. දවස් 7ක් බුදුරජාණන් වහන්සේට පහන් පූජාව සිද්ධ කළා. ඒ පිනෙන් තමයි අපේ බුද්ධ ශාසනයේ දිවසින් අග්‍ර කෙනා බවට පත් වුණේ. පහන් පූජාවේ ආනිසංස තමයි ඇස් ලැබෙනවා. පුණ්‍ය විපාකයක් විදිහට දිවැසි ලැබෙනවා. පහන් පූජාවේ ආනිසංස. ඊට පස්සේ ඉස්සර බුදුරජාණන් වහන්සේගේ ස්තූපේ වටා පහනක් අරන් රෑ එළි වෙනකල් සක්මන් කරලා තියෙනවා අනුරුද්ධ මහරහතන් වහන්සේ සංසාරේ. ඒ පිනට තමයි මේ බුද්ධ ශාසනයේ දිවැසිලාභීන් අතර අග්‍ර වුණේ. දිවැසිලාභීන් අතර අග්‍ර භික්ෂුණියක් ඉන්නවා. ඒ භික්ෂුණීන් වහන්සේ සංසාරේ කරලා තියෙන්නේ මම හිතේ සකුලා කියලා නම. ඒ භික්ෂුණීන් වහන්සේ සංසාරේ කරලා තියෙන පින තමයි පහන් පූජාව. එයින් තමයි දිවැස ලැබුණේ. එච්චර විපාකයි. පින්වතුනි, අතීත කාලේ බුදුරජාණන් වහන්සේ නමක් වැඩ හිටියා. ඒ බුදුරජාණන් වහන්සේගේ නම පබස්සර. ඒ පබස්සර බුදුරජාණන් වහන්සේ කාලේ දිවා රාත්‍රී කියලා දෙකක් නෑ. ඒ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කල් දවල්ම විතරයි. මිනිස්සු දිවා රාත්‍රී හඳුනාගන්නේ උදේට නෙළුම් පිපෙනවා, හවසට පර වෙනවා. හවසට කුමුදු මල් පිපෙනවා, උදේට පර වෙනවා. මල් පිපෙන එකෙන් තමයි දිවා රාත්‍රී හඳුනාගෙන මිනිස්සු නිදාගන්නේ. නැත්තම් මුළු මේ පෘථිවියේම ආලෝකයක් පැතිරිලා තිබ්බා පබස්සර බුදුරජාණන් වහන්සේ නිසා. අපි අනිත් සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම ඒ බුදුරජාණන් වහන්සේගේ කැමැත්ත අනුවයි ශරීරයෙන් රැස් විහිදෙන්නේ. බුදුරජාණන් වහන්සේ ඒ රැස් මාලාව විහිදීම හිතෙන් අයින් කරපු ගමන් ශරීරයෙන් එහෙම එකපාරම රැස් විහිදී විහිදී යන්නේ නෑ. පබස්සර බුදුරජාණන් වහන්සේගේ ඒක වළක්වන්න බෑ. පබස්සර බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් නිකම්ම රැස් විහිදෙනවා. ඒකට හේතුව තමයි කියනවා අතීතයේ මේ චෛත්‍යයකට පහනක් අරන් රෑ පැදකුණු කළා. ඒ පැදකුණු කරනකොට ප්‍රීතිය උපදිනවා. ඊට පස්සේ පහන් ගොඩාක් අරන් අතින් මේ පැදකුණු කළා. ඒත් ප්‍රීතියම උපදිනවා. ඊට පස්සේ හිසේ පහනක් තියාගෙන සෑය පැදකුණු කළා. ඒත් ප්‍රීතිය උපදිනවා. ඊට පස්සේ මොකද කරලා තියෙන්නේ? ඇඟ හැමතැනම රෙදි වෙලාගෙන ඇඟේ තෙල් හලාගෙන මගේ මුළු ජීවිතේම සෑයට පහනක් වේවා කියලා ශරීරයට ගිනි තියාගෙන. මේක මේ අතීතේ වෙච්ච දෙයක්. ඊටාම කල්ප ලක්ෂ ගානකට කලින්, අසංඛ්‍ය ගානකට කලින් වෙච්ච දෙයක් මේ කියන්නේ. ඊට පස්සේ මුළු ශරීරයම ගිනිගෙන පහනක් වගේ සෑය පැදකුණු කරලා තියෙනවා. එළි වෙනකොට මුළු ශරීරයම ගිනි අරන් රෝම කූපයකටවත් හානියක් වෙලා නෑ, රෙදි ටික විතරයි ගිනි අරන් තියෙන්නේ. ඒ ශ්‍රද්ධාවට. ඉතින් ඒ මේ විශේෂ අමුතු සහගත පුදුම සහගත පින කරපු නිසා ඒ පබස්සර බුදුරජාණන් වහන්සේ සම්බුදු වුණාට පස්සේ ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශරීරයෙන් ලෝක ධාතුව පුරාම රශ්මියක් විහිදිලා ගිහිල්ලා තියෙනවා. මේ බලන්න පින්වල එක එක විපාක. ඒ වගේම රහතන් වහන්සේලාගේ ජීවිත කතා තියෙන අපදානයේ තියෙනවා. එක අපදානයක් එක පහනක් පූජා කරලා බුදුරජාණන් වහන්සේගේ ආදාහන චිතකයට පහනක් පූජා කළා. ඒ පහන එයා විටින් විට බලලා තිනවා එළි වෙනකල්ම පත් වෙලා. ඉතින් ඒකේ විපාක විදිහට එයා ඒ සන්තෝෂෙන් තව්තිසා දිව්‍ය ලෝකෙ ඉපදිලා ඒ මුළු ඒකදීප කියලා ඒ පහනේම බැලුවොත් ඒක මහන එකම පහන් යායක්. හැම තැනම පහන් දැල් වෙනවා. ඒ විමානය කියලා තියෙන ඒකදීප විමානය කියලා. ඊට දැන් වෙන දෙවි කෙනෙක් ඒ විමානේ පහළ වුණොත් අර පහන් නෑ. ඒක පිනටයි ඒක සිද්ධ වෙන්නේ. ඊට පස්සේ ශරීරයෙන් සූර්යාලෝකය වගේ විශාල රශ්මියක් විහිදිලා තියෙනවා. මේ චිතකයට පහනක් දැල්වලා. ඒ වගේම පවුරු පර්වත ගල් විනිවිද හාත්පස යොදුන් 100ක් දුර පේනවා. නිකන් සාමාන්‍ය මස් ඇසට කිලෝමීටර් 1000ක් පේනවා. අඳුරක් නෑ. පහන් පූජාවේ ආනිසංස. ඊළඟට 77 වරක් දෙව්ලොව ඉපදිලා තියෙනවා. 31 වාරයක් සක්දෙවිඳු වෙලා ඉපදිලා තියෙනවා. 28 වාරයක් සක්විති රජ වෙලා ඉපදිලා තියෙනවා. මනුස්ස ලෝකේ ඉපදුනාට පස්සේ ඇස් පිය හෙළලා නෑ. එච්චර ඒ පහන් පූජාවේ ආනිසංස. ඊට පස්සේ මේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ අරහත්ත්වයට පත් වෙලා තියෙනවා. අප්‍රමාණ දිව්‍ය ඥාන, දිව්‍ය ඇසක් පහළ වෙලා තියෙනවා. මේ ඔක්කොම පහන් පූජාවේ ආනිසංස. තව තියෙනවා පංචදීපීය පහන් පහක් පූජා කරපු ස්වාමීන් වහන්සේ නමක් ගැන අතීතයේ පදුමුත්තර බුදුරජාණන් වහන්සේගේ බෝධිය වටා පහන් පූජා කරලා තියෙනවා. දිව්‍ය හෝ මනුස්ස ලෝකෙ ඉපදෙද්දී අහසේ දඬුවට පහන්. ඒ කියන්නේ එයා දිව්‍ය හෝ මනුස්ස ලෝකෙ ඉපදෙද්දී කවදාවත් අඳුරක් නෑ, හැම වෙලාවම ආලෝකයම පහළ වෙලා තියෙනවා. රාත්‍රියකවත් අඳුරකට වැටිලා නෑ. ඊට පස්සේ තියෙනවා යොදුන් 100ක් දුර මසැසින් බලන්න පුළුවන්. ඊළඟට සක්විති රජ වෙලා දෙව්ලොව ඉපදිලා අවසාන ජීවිතේ අරහත්ත්වයට පත් වෙලා තියෙනවා. මේ ඔක්කොම පහන් පූජාවේ ආනිසංස. සාමාන්‍යයෙන් පහන් පූජාව තියෙන්නේ හොඳ ඇස් ලැබීම පිණිස තමයි. සාමාන්‍යයෙන් ඇස් දුර්වල අය, ඊළඟට ඇස් රෝග පිණිස බෝධි පූජාවල් කරන අය අනිවාර්යෙන් කළ යුතු පූජාවක් තමයි පහන් පූජාව. ඊළඟට විශේෂයෙන් කණ්ණාඩි දාන අය ගොඩ ඉන්නවනේ දැන්. අනිවාර්යෙන් ඒ අය නිතර පූජා කරන්න මේ විශේෂ පූජාවක් විදිහට පහන් පූජාව. ඇස් රෝග හටගන්නේ. ඇස් රෝග හටගන්නේ නැති විදිහේ ආමිෂ පූජාවක් තමයි පහන් පූජාව. ඒ වගේම තමයි ඇස් රෝග හටගන්නේ නැති විදිහේ බලවත් පිනක් තමයි සිල්වතුන් ගුණවතුන් වෙහෙර විහාර බෝධි ස්තූප දැකලා සන්තෝෂ වෙන එක. ආර්යයන් වහන්සේලා දැකලා සතුටු වෙන ඇස් වලට ඇස් රෝග හටගන්නේ.